ආයුබෝවන්, මං තුසිත. මේ ටොයෝටා ඩයනා එකක් මම මේ ගලවන්නේ, මේ ඇක්සලේ ගලවන්නේ. ඇක්සලේ ගලවන ආකාරය තමයි මේ තියෙන්නේ. ඇක්සලේ ගලවන කල අනිවාර්යයෙන් මෙන්න මේ ඇතුලේ ස්ටාර් වීල් එකත් එක්ක සම්බන්ධ මෙන්න මේ තියෙන ලොක් එක අනිවාර්යයෙන් පන්නන්න ඕන, නැත්තම් මෙතනින් ගැලවුවයි කියලා වැඩක් නෑ මේ. මෙතනින් ගැලවුවට මේක ඇදෙන්නේ නෑ. මෙතන මේ තියෙන ලොක් එකක් මේ. අනිවාර්යයෙන් ගලවන්න ඕන මේ සන් වීල් ටිකයි ස්ටාර් වීල් ටිකයි ගලවන්න වෙනවා මේ. හොඳ පින් එකකින් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන මෙන්න මේ ඇනේ ගලවන්න ඕනේ. එතකොට මේ තියෙන වීල් දෙක පනිනවා. වීල් දෙක පැන්නාම මෙන්න මේ පින් එක පන්න ගන්න පුළුවන්. පින් එක පැන්න ගමන් වීල් දෙක පනිනවා. එතකොට මෙතන ලොක් එකක් තියෙනවා මේ. නැත්තම් අපි අතනින් තඩි බෑවට ගැලවෙන්නේ නැත. ඔය තියෙන ලොක් එක. ඕකේ.